ඇත්තටම අද මේ පියෝ ටීවී සමග ඔවුන්ගේ පොප්කෝන් වෙබ් ලෝන්ච් එකත් හෙල හෙලවුඩ් පොප්කෝන් වෙබ් ලෝන්ච් එකත් එකතු වෙන ලැබිච්ච එක ගැන ගොඩාක් සතුටු වෙනවා. මොකද අපිට අපේ මේ දියුණුවනේ ලෝකේ අපිට යවත්කාලීන සමාජයක් අවශ්‍යයි. ඉතින් අපේ සිනමාවත් යවත්කාලීන වෙනකොට මම හුඟක් කැමති අලුත් පරපුරේ කෙනෙක් විදිහට. මොකද අපි හැමෝම ගොඩක් වෙලාවට ෆෝන් එකත් එක්ක ලැප්ටොප් එකත් එක්ක ජීවත් වෙන අය. ඉතින් මේ යවත්කාලීන සමාජයේ වෙබ් අඩවි සමාජ ජාලා සහ මේ ඉලෙක්ට්‍රොනික මාධ්‍ය කියන දේ ගොඩාක් වැදගත්. ඉතින් මම හිතනවා අපේ සිනමාවට නව පන්නරයක් ලබා දෙයි කියලා හෙලවුඩ් පොප්කෝන් මගින්. ජය.